1980 දශකය. නගරයේ කලබලයෙන් ගව් ගානක් ඈතින් ලංකාවේ මධ්‍යම කඳුකරයට මායිම් වෙන්න පිහිටලා තිබුණු කළුවර පාළු ගමක් තමයි රත්ගල් තැන්න කියන්නේ. මේ ගමට ඒ කාලේ විදුලිය ගැන හීනයක්වත් තිබුණේ නැහැ. රෑ බෝ වුණාම මුළු ගමම ගිලගත්තේ කුප්පි ලාම්පු එළියෙන් පරද්දන්න බැරි මහා ඝන අන්ධකාරයක්. ගමේ කෙළවරක මහ විශාල වෙල්යායකට මායිම් වෙන්න තිබුණේ ටිකක් ලොකුවට හදපු මැටි පැල්පතක්. පොල්ලතු හෙවිලි කරපු ගොම මැටි ගාපු මේ ලොකු පැල්පතේ ජීවත් වුණේ සහෝදරයෝ දෙන්නෙක්. අයියා සිරිසේන, මල්ලි ගුණදාස. මේ දෙන්නගේ ගතිගුණ අහසයි පොළවයි වගේ වෙනස්. සිරිසේන කියන්නේ කපටි, තමන්ගේ වාසිය ගැනම හිතන, සල්ලි වලටයි ඉඩකඩම් වලටයි පුදුම පෙරේතකමක් තිබුණු කෙනෙක්. හැබැයි මල්ලි ගුණදාස ඊට හාත්පසින්ම වෙනස්. ඔහු උදේ ඉඳන් රෑ වෙනකන් මඩ නාගෙන කුඹුරේ වැඩ කරලා මහන්සි වෙලා හම්බ කරපු හරීම අහිංසක, වචනයක්වත් සද්දෙන් කතා කරපු නැති මිනිස්සෙක්. පවුලේ දේපල වෙන කාටවත් දෙන්න අකමැති වුණු සිරිසේන කවදාවත් කසාදයක් බැන්දේ නැහැ. හැබැයි කාලයත් එක්ක ගුණදාසට කුඹුරේ වැඩයි, ගෙදර වැඩයි තනියම කරගන්න අමාරු වුණා. ඒ නිසාම දවසක් ඔහු කසාදයක් කරගෙන ගෙදරට කාන්තාවක් කැඳගෙන ආවා. ඇය නන්දා. නන්දා කියන්නේ ගොඩාක් දුප්පත් පවුලකින් ආපු, හැබැයි පුදුම ලස්සනක් තිබුණු කාන්තාවක්. ඇය ගෙදරට ආවට පස්සේ දූවිලි බැඳීලා පාළුවට ගිහින් තිබුණු ඒ වෙල්යාය අයිනේ පැල්පතට අමූතුම ජීවයක් ආවා. ගුණදාස කුඹුරේ වැඩ කරද්දී නන්දා ගෙදර දොරේ වැඩ කටයුතු සේරම හරිම පිළිවෙලට කරගෙන ගියා. සිරිසේන කලේ ඉස්තෝප්පුවේ පුටුවට වෙලා බීඩි බොන ගමන් මේ හැම දේම දිහා කෑදර කමින් බලන් හිටපු එක විතරයි. හැබැයි මේ ලස්සන ජීවිතේ වැඩි කල් පැවතුනේ නෑ. සිරිසේනගේ සල්ලාල ඇස් නන්දා දිහාට යොමු වෙන්න පටන් ගත්තා. ගුණදාස කුඹුරට ගියාම සිරිසේන තමන්ගේ බල පුළුවන්කාරකම පාවිච්චි කරලා නන්දව තමන්ගේ පැත්තට නම්ම ගත්තා. නන්දත් මුලදී අකමැති වුණාට පස්සේ සිරිසේනගේ සල්ලිවලට කෑදර වුණා. කාලයක් යද්දී මේ දෙන්න අතරේ රහස් සම්බන්ධයක් ගොඩ නැගුණා. දවසක් මේ රහස ගුණදාසට අහු වුණා. ගෙදර ලොකු රණ්ඩුවක් ඇති වුණා. අන්තිමේදී ගමේ මිනිස්සු දැනගත්තොත් ඇතිවෙන ලැජ්ජාවටයි, පවුලේ දේපල දෙකඩ වෙලා යයි කියන බයටයි ගුණදාස අකමැත්තෙන් වුණත් පරණ ග්‍රාමීය සිරිතකට එකඟ වුණා. ඒ තමයි එකගේ කෑම. ඒ කියන්නේ සහෝදරයෝ දෙන්නම එකම කාන්තාවක් එක්ක පවුල් කන එක. තුන් දෙනාම එක වහලක් යට ජීවත් වුණත් මේ ගෙදර ඇතුලේ තිබුණේ මහා ගිනි කන්දක්. හැමදාම රැට තමන් ගෙනාව බිරිඳ වෙන කාමරයක තමන්ගෙම අයියා එක්ක ඉන්නවා කියලා හිතනකොට ගුණදාසගේ පපුව පිච්චිලා ගියා. හැබැයි සිරිසේනගේ හිතේ වැඩ කළේ ඊට වඩා දරුණු පාපතර අදහසක්. සිරිසේනට ඕන වුණේ නන්දවයි අක්කර ගානක් තිබුණු කුඹුරු යායයි ඔක්කොම තනියම අයිති කරගන්න. ගුණදාස කියන්නේ මේ හැම දෙයකම තියෙන
එකම බාධාව කියලා සිරිසේනට තේරුණා. මල්ලිව සම්පූර්ණයෙන්ම අයින් කරන්න සිරිසේන කපටි උපායක් කල්පනා කළා. ඒ වෙනුවෙන් ඔහු ගියේ ගම් 7කට එහයින් හිටපු දරුණු කට්ටඩියෙක් හොයාගෙන. මේ කට්ටඩියා සාමාන්‍ය මිනිසෙක් නෙවෙයි. මීට අවුරුදු ගානකට කලින් තමන්ගේ බිරිඳ වෙන මිනිහෙක් එක්ක පැනලා ගියාට පස්සේ මුළු සමාජයත් එක්කම මහා වෛරයකින් හිටපු මිනිසුන්ගේ විනාශය දැකලා සතුටු වුණු පාපතරෙක්. ඔහු ජීවත් වුණේ මිනි වලවල් හාරලා අමනුෂ්‍යයන්ගෙන් වැඩ ගන්න ගමන්. සිරිසේන තමන්ගේ තුච්ච උවමනාව කිව්වහම කට්ටඩියා භයානක හිනාවක් දාලා කුඩා මිනි ඔළුවක හැඩයට හදපු තඹ සුරයක් සිරිසේනගේ අතට දුන්නා. මේක උඹේ මල්ලි නිදාගන්න පැදුර යටින් වලලපන්. ඊට පස්සේ උගේ ලේ මස් නහර ඔක්කොම වේලිලා ගිහින් ලේ වමනේ ගිහිල්ලා ඌ මැරිලා යාවි. කට්ටඩියා එහෙම කිව්වේ මුළු සමාජයෙන්ම පලිගන්න තියෙන වෛරය පිට කරනවා වගේ මහ ක්‍රූර හිනාවක් එක්ක. හැබැයි මතක තියාගනින් සිරිසේන, මේකා මැරුණට පස්සේ මේ ගෑනිට කවදාකත් ඇත්ත කියන්න එපා. ඒකි උඹ කරපු පාපේ දැනගෙන හිතේ වේදනාවෙන් ඌ ගැන දුක් වෙලා මේ ගෙදර ඇතුලේ ඇඬුවොත් ආන් එදාට ඒකිගේ හිතේ ඇතිවෙන සෝකේ වෛරයයි දිගේ අර මැරුණු එකාගේ දිෂ්ටිය ආයෙමත් මේ ගෙදරටම රිංගනවා. ගෑණියෙක්ගේ හිතේ ඇතිවෙන මහා දුකක් කියන්නේ මල යකෙකුට මේ ලෝකෙට එන්න පාර කපන ලොකුම දොරටුවක්. ආන් එහෙම පාර කැපිලා ඌ ආපහු ආවොත් උඹට දෙයියන්ගේම පිහිටයි. පහුවදා උදේ පාන්දරම ගුණදාස සුපුරුදු විදිහට උදැල්ලත් කරේ තියාගෙන කුඹුරේ වැඩට පිටත් වෙලා ගියා. නන්දා කුස්සියේ දර ලිප ළඟ වැඩක පැටලිලා ඉන්න වෙලාව බලලා සිරිසේන හෙමින් සීරුවේ ගුණදාස නිදාගන්න කාමරේට රිංගුවා. ගුණදාසගේ පැදුරට යටින් මැටි පොළව හාරලා අර තඹ සුරේ එතන වලලලා ඔහු ආපහු හැරුණා. පහුවදා උදේ ඉඳන්ම ගුණදාසගේ හැසිරීම වෙනස් වුණා. කවදාවත් ලෙඩක් දුකක් හැදුනේ නැති ඒ හයිය හත්තිය තියෙන මිනිස්සයා එක තැන්ුණා. ඔහුගේ ඇස්වලට යටින් කළු වෙලා මුළු ඇඟම සුදු මැලි වෙලා ගියා. දවසින් දවස ඔහුගේ ඇඟේ මස් දිය වෙලා ගියා. සති දෙකකට පස්සේ අමාවක දවසක රෑ ගුණදාස ලේ වමනේ දාලා ඇස් දෙක උඩට හරවගෙන මහා බිහිසුණු විදිහට දඟලලා මිය ගියා. මැරෙන්න තප්පරයකට කලින් ඔහුගේ ඇස් එක පාරටම සිරිසේන දිහාට එල්ල වුණේ මහා වෛරයකින්. ගුණදාසගේ මරණය සාමාන්‍ය ලෙඩක් විදිහට ගමේ මිනිස්සු පිළිගත්තා. ඔහුව ගමේ කනත්තේ භූමදානය කළාට පස්සේ සිරිසේනට දැනුනේ මහා නිදහසක්. මුල් මාස 3 පුරාවට සිරිසේනයි නන්දයි කිසිම ප්‍රශ්නයක් නැතුව හරිම සතුටින් ජීවත් වුණා. මේ අතරතුර නන්දට දරුවෙක් ලැබෙන්න ඉන්නවා කියලා දැනගත්තාම සිරිසේනගේ සතුට නිම්හිම් නැති වුණා.
තමන්ගෙම ලෙයින් මේ කුඹුරු යාය රැකගන්න දරුවෙක් එනවා කියලා ඔහු උදම් මැනුවා. කට්ටඩියා කියපු විදිහටම සිරිසේන අර තඹසුරේ වැළලූ කාමරේ පැත්ත පලාතෙවත් නන්දව යැව්වේ නෑ. මාස ගාණක් ගෙවිලා ගියා. නන්දගේ බඩත් ටිකෙන් ටික ලොකු වෙලා. හැබැයි එකගේ කාපු නිසා ඒ බඩේ හැදෙන්නේ තමන්ගේ ලේද නැත්තම් මැරුණු ගුණදාසගේ ලේද කියලා හරියටම දැනගන්න සිරිසේනටවත් නන්දටවත් කිසිම විදිහක් තිබුණේ නෑ. කොහොම වුණත් දේපල වලට තියෙන පෙරේතකම නිසා සිරිසේන ඒක තමන්ගේ දරුවා කියලා හිතාගෙන උදම් මැනුවා. ඔහොම කාලය ගිහින් නන්දට මාස 9ක් පිරෙන්න ඔන්න මෙන්න තියෙද්දි දවසක් රෑ සිරිසේන ටිකක් වැඩිපුර කසිප්පු බීලා ගෙදර ආවා. එදා මහා හයියෙන් වහිනවා. සිරිසේනට හොඳටම වෙරි. තමන් කොච්චර දක්ෂයෙක්ද කියන ආඩම්බරය ඔහුගේ ඔළුවට ගැහුවා. නන්දා එක්ක කතා කර කර ඉද්දි සිරිසේනට ඔහුගේ කට පාලනය කරගන්න බැරුව ගියා. උඹ හිතුවද නන්දා අපේ මල්ලි ලෙඩ වෙලා මැරුණා කියලා? මමයි ඌ අයින් කළේ. මම ඌ ඉන්නකම් මේ දේපල තනියම මට අයිති වෙන්නේ නැහනේ. එහෙම කියලා සිරිසේන hina වෙන්න ගත්තා. නන්ද ගල් ගැහිලා වගේ සිරිසේන දිහා බලාගෙන හිටියා. මොනවද ඔය කියන්නේ? ඔයාට මල්ලිව මැරුවේ? ඇය ඇහුවේ වේවුලන කටහඬකින්. ඔව් මම ගියා අර ගම් හතකට යහින් ඉන්න කට්ටඩිය ගාවට. ඌ දුන්නා මට තම සුරය. මං ඒක ගුණදාසයන් නිදා ගන්න පැදුරට වලලා දැම්මා. ඊට පස්සේ තමයි ඌ මස් දිය වෙලා බල්ලෙක් වගේ මැරිලා ගියේ. බල්ලෙක් වගේ. දැන් මේ සේරම අපේ. එහෙම කියලා සිරිසේන මහා හයියෙන් hina වෙලා වෙරි මරගාති වැනි වැනීම නිදා ගන්නට ගියා. ඒ වචන ටික ඇහුනහම නන්දගේ මුළු ලෝකෙම කඩාගෙන වැටුණා වගේ දැනුණා. ඇගේ ඇඟේ හිරි ගඩු පිපිලා ගියා. තමන් වෙනුවෙන් කුඹුරේ දාඩිය හෙලපු අහිංසක මිනිස්සෙක්ව මරලා දාපු මිනි මරුවෙක් එක්ක නේද තමන් මේ නිදාගන්නේ කියන එක ඇයට තේරුණා. රාත්‍රිය ක්‍රමයෙන් ගෙවිලා යද්දී නන්දගේ හිතේ අර අහිංසක ගුණදාස ගැන මහා අනුකම්පාවක් දුකක් ඇති වෙන්න පටන් ගත්තා. බඩත් උස්සගෙන ඇය හෙමින් සීරුවේ නැගිටලා අවුරුදු ගානකින් කවුරුවත් අතුකාලා සුද්ධ කරපු නැති ගුණදාස මැරිලා හිටපු කාමරයට ගියා. එතන ගුණදාසගේ පැතුර තාමත් ඒ විදිහටම තිබුණා. නන්දා ඒ පැදුර අයින් කරලා මැටි පස ටිකක් බුරුල් කරලා බලද්දී ඇගේ අතට අර කළු පාට වෙච්චි තඹ සුරේ අහුණා. ඒක දැක්ක ගමන් නන්දගේ පපුව පුපුරන්න වගේ ආවා. ඇය අර කළු පාට වෙච්ච තඹ සුරය තමන්ගේ වේවුලන අත් දෙකට අරගෙන තද කරලා මිට මොලව ගත්තා. අනේ දෙවියනේ, මට සමා වෙන්න ගුණදාස. මං නිසා නේද ඔයාට මේ මහා අපරාධය වුණේ? එහෙම කියලා ඇය ඒ කාමරේ මැටි පොළව උඩ ඉඳගෙන මහා හයියෙන් අඬන්න ගත්තා. ඇගේ හිතේ පිරීලා තිබුණු ඒ මහා ශෝකයත් වරදකාරී හැඟීමත් එක්ක කඩාගෙන වැටුණු උණු කඳුළු බින්දු වලින් ඒ තඹ සුරය සම්පූර්ණයෙන්ම තෙමිලා ගියා. ඇගේ කඳුළු
තඹ සුරේට වැටෙනවත් එක්කම කාමරේ ඇතුලේ තිබුණු කුප්පි ලාම්පුව එක පාරටම නිවිලා ගියා. මුළු පැල්පතම මහ අයිස් ගොඩක් වගේ සීතල වෙලා ගියා. ඈත වෙල්යාය දිහාවෙන් ගමේ බල්ල ඔක්කොම එකතු වෙලා එක දිගට මරලතෝනි දෙන්න පටන් ගත්තා. ගුණදාසගේ ඝාතනයට පලිගන්න බලාගෙන හිටපු මල යක්ෂයාට තමන්ගෙම ලේ නෑයෙක්ගේ බඩේ හැදෙන දරුවා හරහා මේ ලෝකෙට එන්න පාර හැදුනා කියන එක ඒ මෝඩ ගෑනිට තේරුණේ නෑ. එදා රෑ එලි වෙන්න කිට්ටු වෙද්දී එක පාරටම නන්දට විලිරුදාව හැදෙන්න පටන් ගත්තා. වෙනදට මාස ගාණක් තිස්සේ සාමාන්‍ය විදිහට තිබුණු ඇගේ බඩ එක පාරටම අසාමාන්‍ය විදිහට පිම්බිලා ඇතුලේ ඉන්න එකා පයින් ගහන්නේ හරියට බඩ ඉරාගෙන එළියට එන්න දඟලන මහා සතෙක් වගේ කියලා නන්දා වේදනාවෙන් කෑ ගැහුවා. මහා හයියෙන් වැස්ස කඩාගෙන වැටෙන්න ගත්තා. ගමට එන පාරවල් මඩ වෙලා වෙල් යාය වතුරෙන් යට වෙලා මේ මහ අන්ධකාරයේ මැද්දේ වෙන කෙනෙක්ව හොයාගෙන යන්න සිරිසේනට විදිහක් තිබුණේ නැහැ. ගමේ වින්නඹු අම්මව ගේන්න යන්න වෙලාවක් නැති නිසා සිරිසේනටම සිද්ධ වුණා නන්දගේ වින්නඹු කටයුතු කරන්න. සිරිසේන දාඩිය පෙරාගෙන කුප්පි ලාම්පුවක් ළඟ තියාගෙන නන්දට උදව් කරන්න හැදුවා. කෑ ගහන්න එපා ගෑණියේ තටමපන්. එහෙම කියලා සිරිසේන බයෙන් කෑ ගැහුවා. නන්දා කාමරේ ඇඳ උඩ දඟලමින් මරලා තෝනි දුන්නා. අනේ මගේ බඩ ඉරෙනවා. මේ නම් දරුවෙක් නෙවෙයි. එහෙම කියලා නන්දගේ කටින් ලේත් එක්කම සෙම පිට වෙද්දී එයා කෑ ගැහුවා. පැය ගානක මහා බිහිසුණු වේදනාවකින් පස්සේ මහා ලේ ගොඩක් එක්ක දරුවා එළියට ආවා. දරුවා සිරිසේනගේ අත් දෙකට වැටෙනවත් එක්කම නන්දගේ ඇස් දෙක උඩ ගිහින් බෙල්ල පැත්තකට කඩාගෙන වැටිලා ඇය එතනම මිය ගියා. ඒ බිහිසුණු දරු ප්‍රසූතියේ වේදනාව දරා ගන්න ඇගේ ශරීරයට පුළුවන්කමක් තිබුණේ නැහැ. සිරිසේන තමන්ගේ අත් දෙකේ ඉන්න දරුවා දිහා බැලුවා. සිරිසේනගේ අතේදීම දරුවා අඩි 2ක් විතර ලොකු වුණා. හැබැයි ඒ දරුවෙක් නෙවෙයි. මඩ පාටට හුරු ඇඟ පුරාම කළු පාට ලොම් පිරිච්ච දිග උල් වෙච්ච නියපොතු තියෙන අමනුස්සේ. ඒ සතාගේ ඇස් දෙක ගිනි අඟුරු වගේ රතු පාටට දිලිසුණා. සිරිසේන බයෙන් වෙවුලලා ඒ සතාව බිමට අතෑරියා. බිමට වැටුණු ඒ ලේ පෙරාගත්තු සතා වටෙන් එක පාරටම අසාමාන්‍ය කළු වලාවක් ඇවිත් තප්පර ගානක් ඇතුළත ඒක වහලේ උසට ඉන්න මහ ගොරහැටි කළු පාට ලොම් පිරිච්ච විශාල යකෙක් බවට පත් වුණා. ඒ යක්ෂයාගේ මූණ හරියටම මැරෙන්න තප්පරයකට කලින් හිටපු ගුණදාසගේ මූණට සමානයි. මුළු කාමරේම මහා කුණු විච්ච ගඳකින් පිරීලා ගියා. තමන්ගේම කඳුළු වලින් පණ දුන්න ශාපය තමන්ගේම මල්ලිගේ ආත්මය යක්ෂයෙක් වෙලා තමන් ඉස්සරහා හිටගෙන ඉන්නවත් දැකලා සිරිසේනට දුවන්නවත් පණක් තිබුණේ නැහැ. ඔහුගේ කකුල් මැටි පොළවට ඇලිලා වගේ දැනුණා. මහා භයානක ගොරහැඩි සද්දයක් කරගෙන යක්ෂයා එක පිම්මට සිරිසේනගේ ඇඟට පැන්නා. මහා සීතල ගල් වගේ දැඩි ඒ අත්වල ග්‍රහණයෙන් බේරෙන්න සිරිසේන කොච්චර දැඟලුවත් වැඩක් උනේ නෑ.
මගේ දේවල් උඹට තනියම භුක්ති විඳින්න මං ඉඩ තියන්නේ සිරිසේන. ඒ හඬ ගුණදාසගේ උනත් ඒක පිට වුණේ මහා භූත දෝංකාරයක් එක්ක. යක්ෂයා තමන්ගේ උල් වෙච්ච නියපොතු සිරිසේනගේ උගුරට කිඳා බැස්සුවා. සිරිසේනගේ මර ලතෝනිය මහා වැස්සේ සද්දෙට යට වෙලා ගියා. පහුවදා ගමේ මිනිස්සුන්ට දකින්න ලැබුණේ හිතා ගන්න බැරි තරම් ඛේදවාචකයක්. සිරිසේනගේ මල සිරුර සාලේ මැද වැටිලා තිබුණා. ඔහුගේ උගුර සම්පූර්ණයෙන්ම ඉරිලා ඇස් දෙක එළියට පැනලා තිබුණේ මහා භයානක විදියට. කාමරේ ඇතුලේ නන්දගේ ලේ පෙරාගත්තු සිරුර තිබුණා. ඇය මැරිලා හිටියේ ඇස් දෙක ඇරගෙන මහා බියකරු පෙනුමක් මූණේ තියාගෙන. හැබැයි එතන කිසිම දරුවෙක් හිටියේ නෑ. අර භයානක යක්ෂයාත් අතුරුදහන් වෙලා තිබුණා. අදටත් රත්ගල් තැන්න ගමේ ඒ පැරණි වෙල්යාය අයිනේ තියෙන පාළු පැල්පත තියෙන හරියට රැට කවුරුවත් යන්නේ නෑ. ගමේ මිනිස්සු කියන විදිහට මහා වැසි දවස්වලට ඒ පාළු ගෙදරින් කවුදෝ මහා සද්දෙන් හුස්ම ගන්න සද්දයක් එක්ක මහා කුණු ගඳක් අදටත් එනවලු. කෑදරකමයි තමන්ගේ ලේ වලටම කරපු ද්‍රෝහිකමයි කවදාවත් මේ ලෝකෙ හැංගිලා තියෙන්නේ නැහැ කියන එකට ඒ පාළු පැල්පත අදටත් නිහඬ සාක්ෂියක් වෙලා තියෙනවා.